දෙවිපියන් වහන්සේගේද පුත්‍රයන් වහන්සේගේද සුදාත්මයන් වහන්සේගේද නාමයෙන් ආමෙන්. අප ස්වාමින් වන ජේසුස් වහන්සේගේ වරප්‍රසාදයත් දෙවිපියන්ගේ ප්‍රේමයත් සුදාත්මයන් වහන්සේගේ සහභාගීකමත් ඔබ සියල්ලන් සමග පවතිවා. ඔබ සමගද පවතිවා. සහෝදර සහෝදරියනි මෙව දිව්‍ය පූජා යාගයේ සිදු කිරීමට අප නිසල සෝදානම් වන පිණිස අපි අපේ පෞත් සිහි කර කමාව ආයද සිටිමු. සියලු බලති දෙවියන් වහන්සේටද සහෝදරවනි ඔබටද මා පව කළ බව කියමි. සිතින් වචනෙන් ක්‍රියාවෙන් සහ අතපසු කිරීමෙන් බොහෝ පව කෙලෙමි. ඒ මාගේ වරදීන්ය, මාගේ වරදීන්ය, මාගේ මහත් වරදීන්ය. එයින් භාග්‍යවත් නිතකන මරිතුමියද සියලු සුරු දූතයන් හා ශුද්ධවන්තයන්ද මාගේ සහෝදරවනි ඔබද මෞදේශා අපගේ ස්වාමීන් වන දෙවියන් වහන්සේට යාඥා කරන මේ අවනත විලා සිටිමි. සියලු බලති දෙවියන් වහන්සේ අපට කරුණා කර අපගේ පව් කමා කර සදා ජීවනයේට අප පමුණවන සේක්වා. ආමේන්. ස්වාමිනි කරුණා කළමනව. ස්වාමිනි කරුණා කළමනව. ක්‍රිස්තුනි කරුණා කළමනව. ක්‍රිස්තුනි කරුණා කළමනව. ස්වාමිනි කරුණා කළමනව. ස්වාමිනි කරුණා කළමනව. අපි යාඥා කරමු. සියලු බලති දෙවි ස්වාමිනි ඔබ වහන්සේ කෙරෙහි අපගේ විශ්වාසයද බලාපොරොත්තු හා ප්‍රේමයද අප තුළ ශක්තිමත් කළ මැනව ඔබ වහන්සේගේ වාග්දාතයන්ට අප හේතුවන්තයන් වන පිණිස ඔබ වහන්සේගේ අනපනත් අනුව දිවි ගෙවමින් ඔබ වහන්සේ පොරොන්දු සදාතන ජීවනයේ අත්දකින්නට අපට පිහිටුව මැනව මිගිදී අපගේ ස්වාමින් වන ජේසුස් මංගුදේ සාම අපට ලැබේවා. ආමෙන්. වාඩිවන්න. පාවලතුමන් විසින් එපිසවරුන්ට ලියන ලද හසුනේ උපුටාගත් කොටසකි. විවාහය මහා අභිරහසකි. එය අදාළ වන්නේ ක්‍රිස්තුස් වහන්සේට සහ සභාවටය. ක්‍රිස්තුන් වහන්සේට ඇති ගෞරවය නිසා එකිනෙකාට යටත් වන්න. භාර්යාවෙනි, ඔබ සමිදානන් වහන්සේට මෙන් තම ස්වාමි පුරුෂයන්ට යටත්ව සිටින්න. මන්ද ක්‍රිස්තුන් වහන්සේ සභාවේ එනම් උන් වහන්සේගේ ශරීරයේ හිස වන්නාක් මෙන් පුරුෂයා භාර්යාවගේ හිසය. උන් වහන්සේ එම ශරීරයේ ගැලවුම් කාර්යානු වනසේක. එබැවින් සභාව ක්‍රිස්තුස් වහන්සේට යටත් වන්නාක් මෙන් භාර්යාවන්ද සියලු දේවලදී පුරුෂයන්ට යටත් විය යුතුය. පුරුෂයනි, ක්‍රිස්තුස් වහන්සේ සභාවට ප්‍රේම කොට සභාව වෙනුවෙන් සිය දිවි පුද කළාක් මෙන් ඔබත් ඔබගේ භාර්යාවන්ට ප්‍රේම කරන්න. උන් වහන්සේ එසේ කෙලේ වචනීය නැමැති වතුරෙන් සභාව සෝදා පිරිසිදු කර කැප කර ඒ තේජාන්විත සභාවක් වශයෙන් කැලැල්ලක්වත් රැල්ලක්වත් එබඳු කිසිවක්වත් නැතිව විශුද්ධව නිකැලැල්ව තමන්ටම ප්‍රදානය කර ගැනීමටය. එසේම පුරුෂයන් විසින්ද සිය භාර්යාවන්ට තම ශරීරයට මෙන් ප්‍රේම කටයුතුය. සිය භාර්යාවට ප්‍රේම කරන තැනැත්තා තමාටම ප්‍රේම කරගන්නේය. කවරෙකුවත් කිසිම කලෙක තමාගේ ශරීරයට ද්වේෂ කරගෙන නැත. එසේ නොව ඔහු එය පෝෂණය කරගෙන ආරක්ෂා කරයි. ක්‍රිස්තුන් වහන්සේ
සභාව ගැන සලකන්නේත් එසේමය. මන්ද ඒ උන්වහන්සේගේ ශාරීරිය වෙන බැවිනි. අපි ඒ ශාරීරියේ අවයවයෝ වෙමු. මේ නිසා මිනිසේ තමාගේ පියාද මවද අත්හැර සිය භාර්යාවට ඇලුම් වන්නේය. ඒ දෙදෙන එක්කෙනෙක් වන්නෝය. මෙය මහා අබිරහසකේ. මට හැඟෙන පරිදි එය අදාළ වන්නේ ක්‍රිස්තුත් වහන්සේට සහ සභාවටය. එහෙත් එය පෞද්ගලික වශයෙන් ඔබටත් අදාළ වන්නේය. හැම පුරුෂයෙකුම තමාට මෙන් තම භාර්යාවට ප්‍රේම කළ යුතුය. හැම භාර්යාවක්ම තම ස්වාමි පුරුෂයාට ගෞරවය දැක්විය යුතුය. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ඔබගේ පිළිතුර සමිඳුන් හට බිය දක්වන්නෝ භාග්‍යවන්තයෝය. සමිඳුන් හට බිය දක්වන්නෝ භාග්‍යවන්තයෝය. සමිඳුන් කෙරෙහි ගරු බිය ඇති එතුමන්ගේ මාර්ගයේ හැසිරෙන සියල්ලෝ භාග්‍යවන්තයෝය. මන්ද ඔබේ ශ්‍රම ශක්තියේ ප්‍රතිඵලය ඔබ භුක්ති විඳින්නෙහිය. ඔබ වාසනාවන්තය. ඔබට ශුභ සිද්ධ වන්නේය. ඔබගේ පිළිතුර සමිඳුන් හට බිය දක්වන්නෝ භාග්‍යවන්තයෝය. ඔබගේ බිරිඳ ඔබේ නිවෙස තුළ පළදරන මිදිවැලක් මෙන් වන්නේය. ඔබේ දරුවෝ ඔබේ මේසය වටා ඔලීව පැලමෙන් වන්නෝය. සමිඳුන් කෙරෙහි ගරු බිය දක්වන්නා මෙසේ ආසිරි ලබන්නේය. ඔබගේ පිළිතුර සමිඳුන් හට බිය දක්වන්නෝ භාග්‍යවන්තයෝය. සමිඳානෝ සියන්හි සිට ඔබට ආශිර්වාද කරන සේක්වා. ඔබේ මුළු ජීවිත කාලයේදී ජෙරුසලමේ සුභසිත ඔබට දක්නට ලැබේවා. ඔබගේ පිළිතුර සමිඳුන් හට බිය දක්වන්නෝ භාග්‍යවන්තයෝය. සුපවත් චයනද. Alleluia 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 Oba maage mituroya manda maage piyanan wahanseken ma asu siyallama obata danwa wadala bevinnyai සමිදානෝ වදාරණ සේක. අලෙලුයා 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 අලෙලුයා. ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. සුදලෝක්තුමාගේ සුදෝ සුවිශේෂයෙන් උපුටාගත් කොටසකි. ස්වාමිනී ඔබ වහන්සේට මහිමය වේවා. උන්වහන්සේ තවදුරටත් කතා කරමින් දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ කුමකට සමාන කරම්ද? එය කුමකට උපමා කරම්ද? එක්තරා මිනිසෙකෝ තම වත්තෙහි රෝපණය කළ පසු වැඩි මහගසක් වූ අබ ඇටයකට එය සමානය. අහසේ කුරුල්ලෝ අවුත් එහි අතු පතරෙහි ලැගුම් ගත් හැයි වදාළසේක. යළිද උන්වහන්සේ කතාකොට දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ කුමකට උපමා කරම්ද? ස්ත්‍රියක විසින් පිටිනෑලි තුනක් මුළුමනින්ම පිපෙන්න තෙක් එහි දමන ලද මුහුන් පිටක එය සමානයයි වදාළසේක. සමිඳුන් වහන්සේ ගැලීම් දායක සුභාරංචිය මෙසේය. ක්‍රිස්තුනේ ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. සුළු මොහොතකට වාඩිවන්න. මාපියාදර සහෝදර සහෝදරියනි, ජීවිතේ අපි යම් යම් දේවල් පටන් ගද්දි ලොකු ලොකු දේවල් වලින් නෙමෙයි අපි පටන් ගන්නෙ. පුංචි පුංචි දේවල් වලින් තමා
अपे जीवित अभी पटांगो न अर स्वामी महसे लसन उपमा वा देवराज्य पीलिबाधु अपीट की याद नवा अब अटेगट देवराज्य सामन करवा ऐ स्वामी महसे मे पुंची अभयटेकट सामनकराने मे पुंची अभयटे पोलवे पलकराम पासे लुकु गहक बावट पाते नवा एवगे तमा अपगे जीविते समार देवल अपे पटांगाने पुंची देकिं पटांगातर पासे तमा अपे लुकु देयक बावट पात्वेने समार अवस्थादी अपे गोडाक अमतक वेनवा एके अनिप्पैत्त करन्ने यानि अपे लुकु लुकु देवल करनवा हबै जीविते अपे होयागन्न नैत्तं अपे अपिट ओन दे अपिट लबेन्ने नै ऐये मुखद्द हेतुव अपे पुंची देकिं पटांगात्तोत् तमा जीविते अपिट अपगे वेदगत् देवल व्यापारयक् वेन्न पुलुवन् ओबगे जीविते यम यम देवल अपि कियनवा इलक्कयन् पुंची पुंची हीन ए हेम देयक्म पुंचियट पटांगत्त दे तमा महा लुकु देयक् बावट पत् वेन्ने हबै एक अनिप्पैत्त वुनोत् लुकु देयक् लुकु देवल करन्न उत्साह करद्दि असार्थक वेन्न बलनवा ऐये ऐ एहेम वेन्ने अपि मुलिम्म पटांगान उन्न पुंची देयक् पुंची देवल वलिन् एतकोट तमा जीविते वर्धिन अवस्थावन् वल अपिट ए हेम देयक्म हदा गन्न पुलुवन् अपि लुकु देयक् पटां गन्न गियाम समहार वेलावल जीविते एतकोट ए वेरदन अवस्थावन् गोडाक् वेडि एतकोट हरियट अपि गोडाक् अपि महान्सि वेला उत्साह कराट वेडक् वेन्ने नै लुकु देयक् पटां गत्तम हबै पुंची देकिन पटां गत्तम पुंची पुंची पाडं इगनगन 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 तमा लुकु देयक् बवट पत् वेन्ने हरियट स्वामीन् वहन्से किव्वे पुंची अभयटेकिन लुकु महा उत्सयक् बवट गसप् बवट पत् वेन्ने पुंची देयिन् पटां गत्तम तमा एनं अपगे जीविते अपि अपगे हीनयन् अपगे ए सबै हेम इलक्कयक्म पुंची देकिन पटां गन्नट स्वामीन् वहन्से आराधना करनवा एक निसा मे दिव्य पूजावेदी अपि करन्न यन हेम वेडक्म पुंची देकिन पटां गन्नट लुकु देवल नोवे पुंची देकिन पटां गन्नट ए अवश्य करन शक्ति धैर्य इल्ला अपि याज्ञा करमु आमेन। लोकाग्रदेवी स्वामिनी अप वहांसेट पुदन मेम पूपे वहांसी मा दयापल बागा तेंड पोलवे सरुसारें हा मनुष्यांगी श्रमें हा सैदुनु हेंड अप सदा जीवनदायक पूपे वट पत्वन हेंड ओ वहांसेट प्रशंसा वेवा देवियां वहांसेट सदा प्रशंसा वेवा। लोकाग्रदेवी स्वामी अब वहां से पुदन मेम मिदिरास वहां से महादयंग लबागत्थेन्द मिदि वेले फलदावें हा मनुष्यागे श्रमें हा सैदुनु हेन्द अप सदा आत्मिक पाने बवट पत्वन हेन्द ओ वहां सेट प्रशंसा वेवा दिव्यान्यान्से।
නැගිට සිටින්න සහෝදරනි මාගේ සාඔබගේ යාගයේ සියලු බල දෙපියන් වහන්සේට ප්‍රසන්නන පිණිස යාඥා කරන්න ස්වාමීන් වහන්සේගේ නාමයට ප්‍රසන්නව මහිමයක් සඳහාද අපට තමන් වහන්සේගේ මුළු ශුද්ධ සභාවට ප්‍රයෝජන සඳහාද ඔබගේ හස්තවලින් ස්වාමීන් වහන්සේ මේ යාගය පිළිගන්නාසේක්වා මහෝත්තම දෙවි ස්වාමිනී ඔබ වහන්සේගේ මහිමය ඉදිරියේ අපගේ දුගී පඬුර වෙත ඔබ වහන්සේගේ කාරුණික නේත්‍රයන් යොමු කළ මැනව ඔබ වහන්සේගේ මහිමතාවයට හේතු වන අයරින් අපගේ මේ මෙහෙවර ශුද්ධවත් කළ මැනව මේ කීදී අපගේ ස්වාමින් වන ජේසුස්කිත් මං උදේසාම අපට ලැබේවා ආමෙන් ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා ඔබ සමගද වනසේක්වා ඔබගේ සිත් යොමු කරන්න ස්වාමින් වහන්සේ වෙත යොමු කර සිටිමු අපගේ දෙවියන් වන ස්වාමින් වහන්සේට ස්තුති කරමු ඒ යෝග්‍ය බුදු දක්‍රියාවකි පරිශුද්ධ පියාණේ සිල්වා සදාතන දෙවි ස්වාමිනී අප ස්වාමින් වන කිසුස් වහන්සේ මගින් සෑම කල්හිද සෑම තැන්හිද अब वहां से तुतिपिदीम सवीम योगिये त्विय साधान्य गलवीम दायके मीसा कल वरद गन अनुकंपा कल उन वहां से कन्या अभिगे पदीमट करुणा कल सेक उन वहां से कुर्से मद दुक्पिद नैसी नित्य मरणे अप गलवागत सेक तवद उन वहां से मरणे उत्तान विस्दा जीविते अपट दाने कल सेक एहे सुरदूत अग्दूत आदि सुरसेना समूहे निरांतर साधुनादेट अपगे गीत रावे देख करमीन ओबहां सेगे महोत्तम भावे अपि मेसे वर्णना करमु सुविशुद्धय सुविशुद्धय लोकाग्र देवी स्वामी महांसे सुविशुद्धय आसत पुरवत ओबहां सेगे महिमे प्रीति बे स्वर्गी जय श्री वेवा स्वामी महांसेगे नामे वडिनुतुमानो भाग्यवंते स्वर्गी जय श्री वेवा දනගසන්න අධ්‍යක් වැඳගන්න එසේ ස්වාමිනී වහන්සේ සැබවින්ම සුවිශුද්ධය සියලු සුවිශුද්ධතාවය උල්පත වහන්සේමය එන වහන්සේගේ ආත්මයන ගනුභාවයෙන් මේ පඬු පරිශුද්ධවත් කරමින් අයදිමු අපේසේ යදිනුවේ මේ පඬු අපෝදේශා අප ස්වාමින් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේගේ ශ්‍රී ශරීරයත් ශ්‍රී රුධිරයත් බවට පත්තනො සඳහාය ඔවුන් වහන්සේ දුක් සහිත මරණයට සිය කැමැත්තෙන් තමන් පවරා දෙනු පෙර භූපේ රැගෙන වහන්සේට තුති පුදමින් ඒ කඩා සුවකීය ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක ඔබ සැම මෙයින්ගෙන අනුභව කරන්න සැබවින්ම මේ ඔබ උදෙසා පවරා දෙනු ලබන මාගේ ශරීරයයි රාත්‍රී භෝජනයේ වැල්දූ පසුව ඔවුන් වහන්සේ සෙසේම කුසලාද රැගෙන නැවත තුති පුදා සුවකේ ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක ඔබ සැම මේින්ගෙන පානය කරන්න සැබවින්ම මේ අභීන වූ දනන්ත වූ කිවිසුමේ මාගේ රුධිර කුසලානයි පෞකමාස් දහා ඔබ උදේසාද සියලු මිනිස්යන් උදේසාද ඒ වගුණෝ ලබන්නේය මා සිහි කිරීම පිණිස මෙය සිදු කරන්න මාගේ ස්වාමිනී මාගේ දෙවියනි අපි විශ්වාස කරන අභිරහස ප්‍රකාශ කරමු ස්වාමිනී ඔබ වහන්සේ උතුසේක ස්වාමිනී ඔබ වහන්සේ ස්ථාන උසේක ස්වාමිනී
එයින් පියාණේ ඔවුන් මහන්සියගේ මරණයද උත්තානේ සිහිපත් කරමින් ජීවනදායක පෝපියද ගැලීමදායක කුසලාන්ද අපි වහන්සේට පුද කරමු ඔබ හැමී සිටමින් ඔබට සේවය කරන සුදුසුසම් වශයෙන් සැලකීම ගැන අපි වහන්සේට තුති පුදමු කිසිස් වහන්සේගේ ශී ශරීරයටත් ශී රුධිරයටත් සහභාගී වන්න අප සැම සුදාත්මයන් විසින් එක්සත් කරනු ලබන ලෙස අවනතව ආයද සිටිමු ස්වාමිනී මුලවේ පැතිර පවත්නා ඔබ වහන්සේ කිසිදෝ ස්වභාව සිහි කළ මැනව ෆ්‍රැන්සිස් නැමැති අප පොදු පියාණන්ද මැල්කම් රංජිත් නැමැති අපගේ රදගුරුතුමන්ද එතුමාගේ සහායක රදගුරුතුමන්ලාද සකල පූජක පිරිස සමග එම ස්වභාව දයා ගුණේ පිරිපුන්වනට සලසනු මැනව මෙලොවින් ඔබ වහන්සේ වෙත කැඳවාගත් අදින දිව්‍ය පූජා විදී සදහාන් කළ ඒ සීල මහත්මයන් සුළු මොහොතක් අපි සිහිපත් කරමු ප්‍රසාද ස්නාපනයේදී පාපේ නැසමින් ඔබ වහන්සේගේ පුත්‍රයාණන්ගේ මරණයට සහභාගී වූන් ඔවුන් වහන්සේ සමග සදා ජීවිතය සඳහා නැවත නැගිටිනට සලසනු මැනව උත්තානේ බලාපොරොත්තු ඇතිව මී කී අපගේ ආදර සහෝදර සහෝදරියන්ද ඔබ වහන්සේගේ දයනුකම්පාව කෙරෙහි විශ්වාස ඇතිව නැසුණු අනුකුත් සියල්ලද සිහි කර ඔබ වහන්සේගේ ශීවත මණ්ඩලයේ ආලෝකයේ වෙතට පිළිගත මැනව අප සියල්ලන්ට දයනුකම්පා කළ මැනව භාග්‍යවත් දේව මාතාවන කන්නේ මරියාවන්ද එතුමීගේ දම්පති යුෂුදෝ ජුස්සේ මුනිදුන්ද භාග්‍යවත් අපෝස්තුලවරුන්ද සෑම කල්ලීම ඔබ වහන්සේගේ කැමැත්තට කරමින් දිවි ගියෝ සියලු ශුද්ධවන්තයන්ද ශුදෝ ජුසේ වාස් මුදුන් සමග සදා ජීවනයේට සහභාගී වීමට අප සුදුසුසං කළ මැනව තවද ඕනා සමග ඔබ වහන්සේ ප්‍රශංසා කිරීමටද ඔබ වහන්සේගේ මහිමේ වර්ණනා කිරීමටද ඔබ වහන්සේගේ පුත්‍ර වූ ජේසු ක්‍රිස්තුස් වහන්සේ මගින් අපට වරම් දුන මැනව අපි ශ්‍රී දනාම දෝත් මුදුන් දී ස්වාමින් වහන්සේට අපගේ උතුම් ගෞරවය නමස්කාරය මෙසේ පුද කර සිටිමු ඔන් වහන්සේ මගින්ද ඔන් වහන්සේ සමගද ඔන් වහන්සේ කෙරෙහිද සියලු බල ඇති දෙවි පියාණනි ශ්‍රද්ධාත්මයන් හා සමග එක්ව වැඩවසන්නා වූ වහන්සේට සකල ගෞරවයත් මහිමයත් සදාටමත් වේවා ගලේම දායක අනපන්ටින් පගුණ වී දේවපදේශයෙන් පුහුණු වී අපි ඉදිරිතර මෙසේ යාඥා කරමු සෝවාගේ වැඩසින් අපගේ පියාණනි ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයෙන් මෙන් මෙලෙවේ දිට්ඨේවා අපගේ හිතා භෝජනය දාපදානය කළ මැනව ස්වාමිනී සිළු යහපතින් අප මුදා ගන්නා මෙන්ද අපගේ මේ ජීවිත කාලය අපට සාමය දෙන මෙන්ද අපි ඇදිමු හේට බාසකේ කරුණාබර පිහිට ලැබෙන ඊතුරු පවින් මිදී සිළු කරදරෙන් සුරක්ෂිත වී අපගේ ගැලවුම් කරුවානන් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේ නැවත පැමිණීමේ භාග්‍යවත් අපේක්ෂාවෙන් අපි වෙසෙන්නෙමු සාමය ඔබ සමග තබා යමි
मागे सामे ब्रदेमे सुवके सामके अंगमता वदाल जेसके स्वामिनी ओबहासे अबगे पापेंतका ओबहासे के सभावे विश्वासे सरका ओबहासे के कैमेत परिधि एम सभावट सामेद सामगीर दाने करन्द करुणा कलमेनव ओबहासे साथ वेडवासन सेक रजकाम करन सेक स्वामीन वहांसे के सामे ओब समग नितरम पावती वा अपि केने काट सामे पतमु ओबट सामे वेवा लोवे पाव हरन देवाज बाल के आने नी अपट करना कल मैंने वे लोवे पाव हरन देवाज बाल के आने नी अपट करना कल मैंने वे लोवे पाव हरन देवाज बाल के आने नी अपट सामे दुन मैंने वे मिन्न देवाच बालकयानो मिन्न लोवे पौहान तनन वहांसे अज बालकयांगे भोजन कैंदीम लद्दो भाग्यवंतयोय स्वामी दरुवनी ओबवान से सत्प्रसादे वेड सिटिन बाप मम विश्वास करमी सियलुम वर प्रसाद उबगें लबागन्ट पुलुवन बाप मम अदहा गनीमी मेवन तुरुम ओबट विरुद्धव कल अनदर वलट बोसे विक्षोप वेमी मे आदर निसा ओबव सक्रमेंतु आकारें दन्लवा गन्नत नुहकी बेविन आत्मी का कारण मतलब आगन टकमती वी बोसे आशा वे मी स्वामी दरुवनी मागे हृदय टे वादिन वासोंदे उबान से सबले सिं धन्मावित वडिया से सिपाचार कर स्तुति करमी उबट वडियन विन काटवत आदरे नुवेमी उबगिन किसी कालिक आहक नुवन्नट मट करुणा कल मैनव आमें अपि आज्ञा करमु सत्यतावेन दान्यो स्वामिनी अपजीवित असंपूर्ण दुबलतावलिन ग्रहणय उमहांसेगे दिव्य सप सादे वरमिन अप संपूर्णत्वेट पेमिनेव मेनव मे पिलिवेत मगिन अपहंगवन सत्यतावयन अनु दिविगेवी मे वरम अपट दाने कल मेनव मे किरपगे स्वामिन्वन
ජේසුස්ක්‍රිස්තුමාගේ සාම අපට ලැබේවා. ආමේන්. ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමග දැවෙනසේක්වා. සියලු බලතී දේ මහෞත්මයානන් වන පියානෝද පුත්‍රයානෝද සුදාත්මයානෝද ඔබ සම ආශිර්වාද කොට ආරක්ෂා කරනසේක්වා. යන්න සාමේ රැගෙන යන්න දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. නමෝ මණ්ඩියනි ප්‍රේ ප්‍රසාද පුණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රීනාදයෙන් ආශිර්වාද දී වහන්සේ ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ධාමයේ සාන්ත මරියනි දේව මෑණියනි පාපී අපෝ දේසා දනුත්තපේ මන්න වේලේදී ත්‍යාඥා කරමෙනව ආමින් ජේසු සියලු දෙනාම සාන්ත කුසෑලමින් අපේ සතුරාංගේ තප ගලවා දේවා අපගේ දෙවි ස්වාමිනී පිතාගේ පුත්‍රයාගේ ශ්‍රීන්තු සාන්තුගේ නාමෙන් ආමින් ජිස්පිටයි ජිස්.